everyone, welcome to my vlog. අද අපි ආවා නිගම්බෝ. අපි ආවේ Jetwing Sea hotel එකට. ඉතින් අපි නිගම්බෝ වල experience කරන දේවල් ටික අද vlog එකකින් ඔයගලන්ට බලන්න පුළුවන්. එහෙනම් දිගටම මගේ vlog එක බලන්න. අපි ලංකාවට ආවේ චුටි නිමාඩුවකට. ඉතින් ඒ ඇවිල්ලා එක වැඩවලට චුට්ටක් මහන්සි වෙලා අපිට ඕනේ කරා පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉන්න පුළුවන් තැනක්. ඉතින් අපි බැලුවේ කොළඹට කිට්ටු බජට් ෆ්‍රෙන්ඩලි හොඳ හොටේල් එකක්. එතකොට තමයි අපි දැක්කේ Jetwing Sea හොටේල් එක. ඉතින් මේ හොටේල් එකේ ලස්සන බීච් වීව් එකක් එහෙම තියෙනවා. ඒගොල්ලෝ වෙල්කම් ඩ්‍රින්ක් එකට දුන්නා පපායා ජූස් එකක්. අපි හිටියේ මේ හොටෙල් එකේ one night. එතකොට රූම් එකට ගියා රුපියල් 20238ක් වගේ. අපි වීක් ඩේ එකක් තෝරගත්තා. මොකද එතකොට සෙනගත් අඩුයි අපිට පොඩ්ඩක් නිදහසේ ඉන්න පුළුවන් නිසා. මේ තමයි අපේ රූම් එක. ලංකාවේ මං කැමතිම දෙයක් තමයි හොටෙල් රූම්ස් හරි ස්පේෂස්. හොඳට ඉඩ තියෙනවා. මෙතන ටී බෑග්ස්, වෝටර් බොටල්ස්, කෙටල් එකක් එහෙම තියෙනවා අපිට තේ එහෙම හදාගන්න. මෙතන තියෙනවා වෝඩ්‍රෝබ් එක. මෙතන රෝබ්ස් තියෙනවා, අයන් එකක් තියෙනවා. මේ බාත්රූම් එක, ඒකේ ෂැම්පූ, කන්ඩිෂනර්, බොඩි ලෝෂන්, සෝප් ඒ හැම දෙයක්ම තිබුණා. අපි රිවිව්ස් වල දැක්ක සමහර කට්ටියට ඒවා හම්බෙලා තිබුණේ නැහැ. ඒත් අපේ රූම් එකේ නම් තිබුණා. ඉතින් මේ බෙඩ් එක එකත් එක්ක ටීවී එකක් තියෙනවා. මෙතනින් එළිය බැල්කනි එක. එතනත් ලස්සන වීව් එකක් තියෙනවා අපිට. බීච් එක පේනවා. මෙතන අපි නිව්සීලන්ත ඉඳලා ලංකාවට ආපු ඒ ජර්නි එකේ vlog එක මම දැක්ක ගොඩක් කට්ටියත් බලලා තිබුණා. ඉතින් ඒක අප්ලෝඩ් කරන් පස්සේ මට බලන්න හම්බුන්නේ නැහැ. ඉතින් අපි ටීවී එකේ එක බැලුවා. ඉතින් ලන්ච් වලට අපි හොටෙල් එක ළඟම තිබුණ රෙස්ටෝරන්ට් එකක්. ඒකේ නම මට මතක නැහැ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ රෙස්ටෝරන්ට් එක ගොඩක් හොඳයි කියලා රිවිව්ස් එහෙම තිබුණා. ඉතින් අපි ඒකට ගිහින් බැලුවා මොනවද කන්න තියෙන්නේ කියලා. නිගම්බෝ වල අපි වැඩියෙන්ම කන්න කැමති වෙලා හිටියේ සී ෆුඩ්. ඉතින් අපි ඕඩර් කරා ප්‍රෝන් ඩිෂ් එකක්. ඒකේ චිප්ස් තිබුණා, තව සැලඩ් එකක් තිබුණා. හරිම රසයි. තව අපි සී ෆුඩ් ෆ්‍රයිඩ් රයිස් එකක් ගත්තා. ඒකේ ලෝබ නැතුව ඉස්සෝ, දැල්ලෝ එහෙම දාලා තිබුණා. හරිම රසයි ඒ ෆ්‍රයිඩ් රයිස් එකත්. ඩිනර් වලට අපිට එළියට යන චුට්ටක් කම්මැලි හිතුණා. ඒ නිසා හොටෙල් එකේ මොනවද කන්න තියෙන්නේ කියලා අපි බැලුවා. එදා වීක් ඩේ එකක් නිසා ඩිනර් බුෆේ එක තිබ්බේ නැහැ. ඒ නිසා සෙට් මෙනු එකේ මොනවද තියෙන්නේ කියලා දැන් අපි මේ බලන්න යන්නේ. බ්‍රෙක්ෆාස්ට් බුෆේ එක තියනවා කියලා කිව්වා. වැඩිපුර 4000 ගාණක් ගෙවලා අපිට ගන්න පුළුවන් කියලා කිව්වා. ඒත් අපි බ්‍රෙක්ෆාස්ට් වලට යන්න තැනක් හිතාගෙන හිටියේ. ඉතින් ඩිනර් වලට අපි හොටෙල් එකෙන් කාලා බලමු කොහොමද කියලා.
මං ගත්තා අයිස් ටී එකක්. ඒක නම් මට එහෙම ලොකු රහක් දැනුනේ නැහැ. හස්බන්ඩ් ගත්තා මින්ට් ඩ්‍රින්ක් එකක්. ඒක නම් රසයි. චූටි පුස් යාළුවෙක් ඇවිල්ලා මෙතන බලාගෙන හිටියා මොන හරි යාට කෑමක් හම්බෙනකන්. අපි ගත්තා ටූන සැලඩ් එකක්. ඒකේ ටූන කෑලි හැම ලොකුවට තිබුණා. ඒත් හැම ලොකු රහක් එකේ තිබුණ නැහැ. සමහර විට සැලඩ් එකේ විදිහ වෙන්න ඇතියේ. අපි තව සීෆුඩ් පිට්සා එකක් ගත්තා. ඒක නම් රහට තිබුණා. ඒකේ ඉස්සෝ දැල්ලෝ හැම හොඳට දාලා ඒක රසට තිබුණා. ඉතින් ඩිනර් වල මේ ටිකට අපිට ගියා රුපියල් 7189ක්. දැන් අපි කාලා පීලා අපහු රූම් එකට යන ගමන් ඉන්නේ. පහුවෙන්ද උදේ අපි හොටෙල් එකෙන් එළියට ඇවිල්ලා පොඩ්ඩක් ඇවිදලා බැලුවා මොනවද තියෙන shops කියලා. එතකොට අපි දැක්කා Blue Breeze කියලා පුංචි කැෆේ එකක්. කැෆේ එක ඇතුළට ගිහම එතන හරි කාම්, ඒ ස්ටාෆ් එකත් හරිම හොඳයි. එතන හොඳ වයිබ් එකක් තිබුණා. ඉතින් අපි හිතුවා මෙතන බ්‍රෙක්ෆාස්ට් ගමු කියලා. මට උදේට කොෆි එකක් නැතුව බෑ. ඉතින් මං ගත්තා කොෆි එකක්. ඒක රහට තිබුණා. හස්බන්ඩ් ගත්තා පයිනැපල් ජූස් එකක්. ඒකත් රහයි. අපි ගත්තා ඇවකාඩෝ ටෝස්ට් එකකුයි පෑන්කේක්සුයි. මං ගත්තේ පෑන්කේක්. ඒක ශ්‍රී ලංකන් ස්ටයිල් එකට හදලා තිබුණේ. ඇතුළට පැණිපොල් දාලා. ඒ පෑන්කේක්ස් හරිම සොෆ්ට්. ඒක උඩින් කෙහෙල් චූටියට කොටු කොටු කපලා දාලා තිබුණා. තව මට මතක විදිහට කජුත් තිබුණා. උඩින් චොක්ලට් සිරප් එකක් දාලා තිබුණා. හස්බන්ඩ් ගත්ත ඇවකාඩෝ ටෝස්ට් එකක්. ඒකේ පෝච්ඩ් එග් එකක් තිබුණා. තව බටර්ඩ් මෂ්රූමුත් තිබුණා. ඒ ඩිෂ් එක නම් මාරම රසයි. ඉතින් මේ ඔක්කොටම ගියේ රුපියල් 2850යි. ඉතින් ඒ ගානට මාරම වර්ත්. පෝෂන්සුත් ලොකුයි, බඩත් පිරුණා. අපි ආපහු හොටෙල් එකට ආවා. හොටෙල් එකේ ඉඳන් බීච් එකට අපිට ඇවිදගෙන යන්න පුළුවන්. ඉතින් එදා සෙනඟ කවුරුත් හිටියේ නෑ වෙරළේ. ඉතින් අපි නිදහසේ ඇවිදලා රැල්ල පාගලා ආවා. මේ බීච් එකේ ඉඳලා එනකොට හොටෙල් එක පේන විදිහ මේ පොල් ගස් යට හරිම ෂෝක්. අපි රිලැක්ස් එකේ ගොඩක් වෙලා මෙතන ඉඳගෙන හිටියා. අපි ආපහු ගෙදර යන්න හදන්නේ. ඉතින් 20000 ගානකට මේ වගේ හොටෙල් එක නිදහසේ ඉන්න හම්බෙච්ච එක මං හිතන්නේ එක වර්ත් කියලා. ඉතින් අපි හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා මෙතන. ඊළඟ බ්ලොග් එකේ අපි ආපහු නිව්සීලන්ත යනකොට සිංගප්පූරුවල අපි දවස් කීපයක් හිටියා. ඒ බ්ලොග්ස් වලින් ඊළඟට අපි හම්බෙමු.